හැමෝටම සුබ දවසක්. අපේ අලුත් වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. අපේ කලින් වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවත් දන්නේ අපි සිංගප්පූරුවේ ඉඳලා පැරිස් ගියපු වීඩියෝ එක තමයි ගෙනාවේ. ඉතින් පැරිස් වල අපි කරපු දේවල් වීඩියෝ එක මම තාම එඩිට් කරනවා. ක්‍රිස්මසුත් ළඟ එන නිසා මට හිතුණා ඊට කලින් අපි ජර්මනි වල ක්‍රිස්මස් මාකට් බලන්න ගියා. ඒ වීඩියෝ එක ගේන එක ඊට වඩා හොඳයි කියලා. අපි ජර්මනි වල නැවතුනේ මියුනික් වල. ඉතින් අපි මියුනික් වල ක්‍රිස්මස් මාකට් තමයි බලන්න ගියේ. ඉතින් අපිට මේක හරිම අලුත් අත්දැකීමක් වුණා. මොකද මේක අපේ පළවෙනි යුරෝප් ටුවර් එක. ඒ වගේම තමයි අපි පළවෙනි පාර තමයි යුරෝප් ක්‍රිස්මස් මාකට් එකක් දකින්නේ. ඉතින් අපි ගියේ මියුනික් වල තියෙන මරියන්ප්ලැට්ස් කියන ක්‍රිස්මස් මාකට් එක බලන්න. මේක ගොඩාක් ජනප්‍රිය සහ පරණම ක්‍රිස්මස් මාකට් එකක් විදිහට තමයි සැලකෙන්නේ. ඉතින් මේ ක්‍රිස්මස් මාකට් එක තියෙන්නේ නොවැම්බර් 24 ඉඳලා දෙසැම්බර් 24 වෙනිදා වෙනකම්.